අයිබෝවන් සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා නවෝදය ටෙක් වලින් ගෙන තවත් වීඩියෝ සීරීස් එකක් පටන් ගන්නට. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ HTML coding ගැන. එහෙම නැත්නම් web designing ගැන. ඉතින් මේ HTML coding ගැන කතා කරද්දී අපිට මේ HTML coding ගොඩක් සරලව අපිට මේ tag හසුරවන්න පුළුවන්. මොකද අපි English language එක භාවිත කරද්දී අපිට හමු වන වචන තමයි මේ HTML coding ඇතුලේ tag විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ tag වලට අපිට විශේෂාංග කිහිපයක් තියෙනවා. greater than less than එකක් වෙනවා. විවෘත කරන ඕනම tag එකක් close කරනවා. එහෙම නැති tag උත් තියෙනවා. ඒ ගැනත් අපි ඉදිරි series වලදී කතා කරනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි එපිසෝඩ් එක තමයි මේ වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ HTML coding හැඳින්වීම සහ HTML tag හසුරුවීම. ඉතින් අපි වැඩි කතා නැතුව අපේ අද එපිසෝඩ් එකට යමු. හරි, අපි මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ PC එකේ desktop එකට ඇවිල්ලා folder එකක් create කරගන්න. එතන ඔයාලගේ web page එකේ name එක type කරන්න මේ විදිහට. මම Nawodya Tech කියලා example එකක් විදිහට type කරලා මේක දැන් open කරනවා මේ විදිහට. හරි, මේක ඇතුලේ දැන් අපි text file එකක් හදා ගන්න ඕනේ. මම coding type කරන්න භාවිත කරන software එක තමයි notepad software එක. ඔයාලට Visual Studio වැනි software එකක් උනත් use කරන්න පුළුවන්. notepad software එක ඔයාලගේ desktop එකේ නැත්නම් මම මෙතන එකෙන් නැවත type කරන name එක Nawodya Tech කියලා. ඔයාලට text file එකක් ගන්න කරන් තියෙන right click ගිහිල්ලා new එක ගිහිල්ලා text document එකක් ගන්න. ඊට පස්සේ මම මේ text document එක open කරගන්න. ඔයාලට පේන notepad එක අපේ මේ text document එක open වුණා. දැන් අපි HTML ආරම්භ කරන්න යන්නේ. ඔයාලට කරන් තියෙන්නේ මේ විදිහට මුලින්ම HTML කියලා type කරනවා. ඒක තමයි start එක. ඒ වගේම end එකට අපිට කරන් තියෙන්නේ දැන් ඇලයිරක් එක්ක HTML කියලා type කරන්න. දැන් මම මෙතන space තියාගන්නවා. මේක තමයි අපි codes 100 200 300 400 500 1000 2000 type කරන් පළවෙනි coding එක තමයි මේක. ඒ වගේම coding 10000 20000 type කරත් මෙතන අන්තිම coding එක තමයි අපේ web page එකේ HTML off කරන එක. හරි. දැන් අපේ web page එක design කරද්දී අපිට කොටස් දෙකක් බලා ගන්න පුළුවන්. ඒක තමයි head එක සහ body එක. අපේ ශරීරෙත් ඒ වගේනේ head එක සහ body එක තියෙනවා. ඒ වගේ තමයි web page එකේ. මුලින්ම අපි head එක හදා ගන්න ඕනේ මේ විදිහට. හරි, දැන් අපි head එකත් වහගමු මේ විදිහට ඉරක් එක්ක head කියලා type කරලා greater than less than වහනවා. හරි, දැන් title එකක් එන්න එපා. අපි මෙතන title එක type කරමු. title කියලා. ඊට පස්සේ මේ විදිහට ඇලයිරක් එක title කියලා නැවතත් type කරගෙන ඒක වහගන්නවා. title එක type කරගමු. අපි Nawodya Tech කියලා type කරමු. මේ විදිහට example එකක් විදිහට. දැන් ඔයාලා කරන්න තියෙන්නේ file ගිහිල්ලා save as යන්න. එතකොට ඔයාලා location select කරන්නේ එතනින් අර file එකම අනිවාර්යෙන් select කරගන්න. එතකොට ඔයාලට ගොඩක් පහසුයි. එතනින් තන යන්න ඕනේ නැහැ. දැන් ඔයාලා අනිවාර්යයෙන්ම extension එක. ඒ කියන්නේ file format එක අනිවාර්යයෙන්ම HTML දෙන්න. ඊට පස්සේ save කරන්න. එතකොට මේක HTML file එකක් විදිහට තමයි save වෙන්නේ. දැන් අපි මේ file එක open කරලා බලමු මේ ඇරේ. මම දැන් ඒක web browser එකෙන් open කරගන්නවා. මගේ file එක open වුණා. ඒත් මන්ට අර type කරපු coding මේ Nawodya Tech කියන මුකුත් නැහැනේ. ඒකට හේතුව තමයි අපි type කරේ head එක. ඉතින් head එක එහෙම නැත්නම් title එක කියන්නේ මෙන්න මෙතන වලට උඩ බලා ගන්න පුළුවන්. file එහෙම නැත්නම් web page එකේ name එක title එක තමයි අපි ඒ type කරේ. හරි, දැන් අපි ප්‍රධාන කොටස ඉවරයි. දැන් අපි body එකට යමු. මෙතන ඒකටත් ඔයාලා කරන් තියෙන්නේ less than greater than අරගෙන body කියලා type කරලා ඒකත් ඇලයිරක් එක්ක body කියලා type කරලා වහගන්න. දැන් මම ඒක අතර space එක වැඩි කරගන්න. ඔයාලට HTML ඇතුලේ ඕන තරම් ඉඩ ගන්න පුළුවන්. කිසිම ගැටලුවක් එන්නේ නැහැ. මේ විදිහට අරගෙන body කියන තැනේ type කරන මුලින්ම h1 කියලා. ඊට පස්සේ h1 කියන එක වහගන්නවා. මේ විදිහට. දැන් මම ඒක අතරමැද type කරනවා Nawodya Tech කියලා. හරි, දැන් මම මේ copy 6ක් ගන්නවා. මේ විදිහට 1 2 3 4 5 6. දැන් මම ඔයාලට පේන්න මේ විදිහට පහළට ගන්න එකින් එක. හරි, දැන් මම එක එකින් එකම පහළට ගත්තා. දැන් මම මේකේ එකනේ පළවෙනි එක. මම ඊළඟ එක h2 කරනවා. ඊළඟ එක h3 කරනවා. ඊළඟ එක h4 කරනවා. ඊළඟ එක h5 කරනවා. ඊළඟ එක h6 කරනවා. මම මේ පැත්තත් ඒ විදිහටම කරනවා. පළවෙනි එක h1 h2 h3 h4 h5 h6 ඔය විදිහට. දැන් මම මේක control s press කරලා අනිවාර්යයෙන්ම save කරන්න අමතක කරන්න එපා ඔයාලා.
මම දැන් මේ වෙබ් පේජ් එකට ගිහලා රිෆ්‍රෙෂ් කරනවා. ඔයාලට පේනවා. මෙන්න මේ විදිහට ගොඩක් දිගට ලොකුවට තියෙනවා Nawodya Tech කියලා විශාල තැන ඉඳන් කුඩා තැන දක්වා මේ විදිහට මම දැන් මේක ක්ලෝස් කරගන්නවා. අපිට මේ විදිහට H1 H2 H3 කියලා හයක් ටයිප් කරා. මේක H1 කියන එක තමයි අපිට ගොඩක් විශාල වශයෙන් බලා ගන්න පුළුවන්. N H6 එක දක්වා කුඩා වෙලා තියෙනවා. ඉතින් මේක තමයි කෝඩින් කියන්නේ. ඔයාලට පේනවා මම කලින් zoom කරලා තිබ්බ නිසා තමයි මේ විදිහට ගොඩක් ලොකුවට පේන්නේ. මම zoom එක රීසෙට් කරපු ගමන් ගොඩක් කුඩා වෙලා තියෙනවා. හරි. දැන් අපි මෙන්න මේ ටික ක්ලෝස් කරලා අපේ බොඩි එකේ පළවෙනි පියවරට යමු. H1 කියන එක මම මේ විදිහට තියාගෙන මම මේ notepad කෝඩින් එක control S press කරලා save කරලා web page එක refresh කරනවා. දැන් අපේ මාතෘකාව center වෙන්න එපා. center කරගන්නේ කොහොමද? ඒකටත් අපිට කෝඩින් එකක් තියෙනවා. ඒක ගොඩක්ම සරලයි. center කියලා type කරන් තියන්නේ. මේ විදිහට center කියන එක මම copy එකක් මේ විදිහට අරගෙන අන්තිමට ගිහිල්ලා මේ විදිහට align එකක් එක්ක paste කරනවා. අපේ center කෝඩින් එකක් හරි දැන්. මේ විදිහට දැන් අපි මේක control S press කරලා save කරලා refresh කරලා බලමු. දැන් අපේ කෝඩින් එක මැදට ආවා. දැන් අපි මේකට color එකක් දාන්නේ කොහොමද? color එකක් දාන්නත් ඔයාලට වෙනම කෝඩින් එකක් තියෙනවා. ගොඩක් සරලයි. font color. මේ විදිහට ඊට පස්සේ මේ විදිහට equal දීලා මේ විදිහට double comma අරගෙන ඒක ඇතුලේ මම type කරනවා font color එක. අපි blue color එක දෙමු. දැන් මම ඒක මේ විදිහට වහ ගන්නවා. මම මේ විදිහට font කියන කොටස විතරක් මේ විදිහට select කරන් මේ අයුරේ එක් මම copy එකක් අරගෙන අගට ගෙනහිල්ලා මේ විදිහට වහ ගන්නවා. ඒකටත් ඇලයිරක් එක්ක. දැන් මම control S press කරලා save කරලා web page එක refresh කරලා බලනවා. blue color එක ඇවිත් තිනවා. ඉතින් අපිට හැම color එකම මෙතන කෝඩින් ඇතුලේ භාවිත කරන්න බෑ. red green yellow ඒ වගේ සාමාන්‍ය ප්‍රධාන colors විතරයි අපිට මෙතනදී භාවිත කරන්න පුළුවන්. light dark ඒ විදිහට අපිට බෑ භාවිත කරන්න. ඒකට අපිට වෙනම ක්‍රමයක් තියෙනවා කරන්න. ඔයාලට ඔයාලගේ browser එකකට ගිහලා ඔයාලට කරන් තියෙන්නේ HTML color picker කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ output එකක් බලා ගන්න පුළුවන්. ඔයාලගේ web page එකේ මේ විදිහට ඔයාලා මෙන්න මෙතනින් කැමති color එක මුලින්ම select කරන්න. මම pink color එකක් වගේ select කරන්නම් මේ අයුරේ. මෙන්න මේ dark pink එකක්. හරි. දැන් ඔයාලට පේනවා HEX කියන යටින් hash එක කෝඩින් එකක් තියෙනවා. ඒක මේ විදිහට copy කරගන්න control C press කරලා. දැන් ඔයාලට මේ අපි blue කියලා color එක දුන්නේ. එතනට ගෙනියන් ඒක press කරන්න. control V press කරලා. ගොඩක් සරලයි. දැන් control S press කරලා save කරලා ඔයාලගේ web browser එකට ගිහින් refresh කරලා බලන්න. අන්න අපේ color එක ආවා. ඒ විදිහට ඔයාලට නියමිත color වුණා. ඒ කියන්නේ අපිට blue red color වුණත් ඒ විදිහට කරගන්න පුළුවන්. ගොඩක් සරලව අපේ ප්‍රධාන කොටස අවසන්. ඊට පස්සේ දැන් අපි දෙවෙනි කොටසට යමු. අපේ HTML coding එකේ මම මේ විදිහට enter key press කරලා මේ අයුරෙන් coding එක ලබා ගන්න. දැන් අපිට කරන්න තියෙන්නේ paragraph එක. ඒ කියන්නේ paragraph coding එක. කියයක් හදාගන්න එක. paragraph coding එක තමයි ගොඩක් සරලයි. greater than less than ඇතුලේ p ඊට පස්සේ අලයිරක් එක්ක p type කරලා ඒක වහගන්න. ඊට පස්සේ මේක ඇතුලේ ඔයාලට කැමති දේක් type කරන්න පුළුවන්. මම මේක ඇතුලේ this is my test web site site කියලා type කරලා කමාවක් එක්ක මම මේ විදිහට control C press කරලා මේ දිගට paste කරන් යනවා. මොකද paragraph එක ගොඩක් දිගට තියෙන ඕන හින්දා. දැන් හරි. දැන් මම මේක control S press කරලා save කරගන්නවා. දැන් refresh කරලා බලුවහම ඔයාලට පේනවා මේ විදිහට ඇවිත් තිනවා. දැන් අපි මේක size එක හදාගමු. ඒක කොහොමද කරන්නේ? size එක හදාගන්න ඔයාලට වෙනම කෝඩින් එකක් තියෙනවා. ගොඩක් සරලයි. ඔයාලට තියෙන මේ විදිහට greater than less than ඇතුලේ font size කියලා equal press කරලා double comma අරගෙන ඒක ඇතුලේ size එක දෙන්න. මම 15ක් විතර දීලා ඒක වහගන්නම් මේ විදිහට. අනිවාර්යෙන් ඔයාලා font color එක දුන්නා වගේ අන්තිමට ගිහින් මෙතන font size එකේ මේ විදිහට අලයිරක් එක font කියලා type කරලා ඒකත් වහගන්න. දැන් control S press කරලා බලන්න. ඔයාලගේ web page එකට ගිහින් size එක වැඩි වෙලා තියෙනවා ගොඩක්ම. ඉතින් මේ විදිහට තමයි අපි font size එක හදාගන්නේ. අපි කොහොමද font size එකත් එක්ක font color එක තියාගන්නේ? ඒකත් ගොඩක් සරලයි. මේ විදිහට font color එක අරගෙන මේ විදිහට control C control V එක මේක paste කරගන්න. අනිවාර්යෙන් ඔයාලා මතක ඇතුව අගට ගිහින් තව font කියන එකක් ඇලයිරක් එක දෙන්න. නැත්නම් එකක් ඊළඟ paragraph එකටත් යන්න බලනවා. මම ඒ හින්දා මෙන්න මේ විදිහට font කියන එක copy කරලා control C press කරලා control V press කරලා ඒක save කරගන්නවා. දැන් මම control S press කරලා ඒක save කරගෙන මේ විදිහට refresh කරලා බලන්න. ඔයාලට පේනවා color එක ඇවිත් තියෙන ගොඩක් ලස්සනට. මම දැන් ඒ color කියන එක අයින් කරලා දානවා. font color කියන එක මේ විදිහට back කරලා දානවා.
හරි දැන් මම control S press කරලා save කරගෙන මේක refresh කරලා බලනවා. හරි. දැන් අපි මෙන්න මේ paragraph එක දිගට තියදී කැතයිනේ. අපි මේක තව rule එකකට ගන්නේ කොහොමද? අපි ඒක කරන්නේ මෙන්න මේ විදිහට enter press කරාම හරි. දැන් අපි මේක control S press කරලා මේ විදිහට refresh කරලා බලනවා. ඔයාලට වෙන ස්පේස් එකක් අඩුනා විතරයි. නමුත් අපි Word වල PowerPoint වල වගේ software එක enter key එක press කරාම තව rule එකට යනවා. ඒක output එකේ තව rule එක තියෙනවා. ඒ වගේ නෙමෙයි HTML coding වල. ඒකට අපිට වෙනම විශේෂ coding එකක් තියෙනවා. ඒකට කරන්න තියෙන ඔයාලගේ අදාළ paragraph දෙකට බෙදෙන්න ඕන තැන මේ විදිහට BR කියලා type කරන්න. මේක off කරන්න අවශ්‍ය නැහැ. මේ coding එක කිසිම වෙලාවක off කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට output එක ගොඩක් සරලව මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙන්න මෙතන ඉඳන් තව rule එකට ගියා. ඒ විදිහට තමයි අපි තව rule එකට ගන්නෙ. දැන් අපේ ප්‍රධාන කොටස ඉවරයි. දැන් ඔයාලට පුළුවන් සරල වෙබ්සයිට් එකක් හදාගන්න. ඔයාලට image එකක් add කරගන්න විදිය ඒ වගේ දේවල් මම ඉදිරි වීඩියෝ එකදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට දැන් පුළුවන් ගොඩක් සරල වෙබ්සයිට් එකක් හදාගන්න. ඔයාලා හදපු වෙබ්සයිට් එකක් ඔයාලට පුළුවන් Nawodya Tech Telegram channel එකෙන් Nawodya Tech කියලා මම username එකක් දීලා තියෙනවා. ඒ username එක click කරලා ඒකට link එක දාන්න. එහෙම නැත්නම් ඔයාලා හදපු web page එකේ document එක send කරන්න. ඒ විදිහට send කරලා Telegram channel එක අසුරෙන් එවන්න. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන අනිවාර්යයෙන්ම ඔයාලා අදහස් comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාමත් Nawodya Tech එක subscribe කරලා නැත්නම් දැන්ම පහින් පෙන්න රතු පාට subscribe button එක press කරලා එතනම තියෙන පුංචි bell icon එක click කරලා all දාලා තියාගත්තොත් ඔයාලට පුළුවන් Nawodya Tech එකේ දාන්න මේ වගේ අලුත් tech video, HTML coding video, OpenShot video editing episode බලා ගන්න. එහෙනම් ඊළඟ HTML coding episode එකේ හැමෝටම සුබ දවසක්.